समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्तं धम्मत्सवेन कालो अयं बधन्ता धम्मत्सवेन कालो अयं बधन्ता धम्मत्सवेन कालो अयं बधन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स ධර්ම දානමය පින්කම සිදු කිරීම උදෙසා අද දවසේ සදැහැති දායකත්වයේ සිදු කරනු ලබන්නේ ඇමරිකාවේ පදිංචි මහේස් කෝසල මහත්මයා විසින් මියගිය තම පියාණන්ගේ පළමු වර්ෂ පූර්ණ පින්කම සිහිපත් කරමින් තම පියාණන් වන නුගලියද්දී ගෙදර ජයතිලක පියාතුමාට උතුම් පුණ්‍ය අනුමෝදනාවන් සිද්ධ කිරීම උදෙසා අපේ ජීවිතය තුල ගත්තට පස්සේ මරණය පිළිබඳව කතා කරනකොට අපි හැමදිනම මරණය ගැන කතා කරන්නේ මරණය නිත්‍ය කරගෙන. ජරා මරණම් භික්ඛවේ අනිච්ඡන් කියපු ධර්ම කාරණාව අපිට සිහිපත් වෙන්නේ නැහැ. ජරා මරණම් භික්ඛවේ අනිච්ඡන් කියපු ධර්ම කාරණාව ප්‍රත්‍යක්ෂ නොවීම තුල අවබෝධයටපත් නොවීම තුල අපි මේ ජරා මරණය නිත්‍ය සංඥාවෙන් අරගෙනයි කතා කරන්නට පුරුදු වෙලා තිබෙන්නේ. අපි පාංශකූල අවස්ථාවක් ගත්තොත් ඒ පාංශකූල අවස්ථාව තුල පවා අපි අහන්නේ දකින්නේ මොන වගේ වචනයක්ද ගත්තොත් එතනදී පවා කියනවා මේ ජරා මරණය සදාතනික ධර්මයක්. ජරා මරණය නිට්ටය වූ ධර්මයක්. ජරා මරණයෙන් කිසිවෙකුට ගැලවිය නොහැකි. ජරා මරණය හැමෝටම පොදු වුණු ධර්මතාවයක්. ජරා මරණය ඔබට මට පමණක් නෙවෙයි බුදුරජාණන් වහන්සේලාට පවා උරුම වෙච්ච ධර්මයක් කියන වචනේ අපිට ඇහෙනවා. ඉතින් මේක ඇහෙනකොට අපිට බැලූ බැල්මට බාහිරෙන් මේක ඇත්ත වගේ පේනවා. මේක ඇත්ත වගේ පේනවා. නමුත් බුද්ධ වචනෙට අපිට විරුද්ධ වෙන්න බෑනේ. ජරා මරණම් භික්ඛවේ අනිච්ඡන් කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා නම් මහණෙනි මේ ජරා මරණය අනිත්‍ය වූ ධර්මයක් කියලා අපි ඒක එසේ නොවේය කියා ප්‍රකාශ කළා වෙනවද නැද්ද? අපි ජරා මරණය නිත්‍ය වූ ධර්මයක් කියලා කිව්වොත් එහෙනම් භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්න ඕන ජරා මරණම් භික්ඛවේ නිච්ඡං කියලා. හැබැයි බුදුරජාණන් වහන්සේගේ දේශනාව ජරා මරණම් භික්ඛවේ අනිච්චං. බුද්ධ දේශනාව එසේ තිබියදී අපි පුන පුනා ජරා මරණය නිත්‍ය වූ ධර්මයක් විදිහට ප්‍රකාශ කිරීම අන්න බුද්ධ වචනයේට පිටුපානවා. ඒක අපිට කියන්න පුළුවන් භාග්‍යතුන් වහන්සේට කරන අභූත චෝදනාවක්. බුද්ධ වචනේ එසේ තිබියදී අපිට මෙසේ දේශනා කරන්නට බෑ.
එහෙනම් අපිට ඒ කාරණාව පිළිබඳ නොවැටහීම නිසා ජරා මරණය පිළිබඳ අපි නොදන්නාකම නිසායි අපි මේ විදිහට කතා කරන්නේ. ඒ අපි කතා කරන්නේ ජරා මරණ නිරෝධය පිළිබඳව නෙවෙයි ජරා මරණ සමුදය පිළිබඳව. එහෙනම් බුදුරජාණන් වහන්සේ කිසිම තැනක පටිච්ච සමුප්පාදයේ අංග 12න් එකක්වත් නිට්ටය විදිහට දේශනා කළා නැහැ. නිට්ටයයි නම් ස්ථිරයි නම් නිරෝධය පණවන්න බෑනේ. නේද? නිරෝධය පණවන්න බෑ. සමුදය නිට්ටියද? නෑ. දැන් අපි කිව්වොත් අවිද්‍යාව, සංකාර, විඥාන, නාම රූප, සලආයතන, පස්ස, වේදනා, තණ්හා, උපාදාන, භවජාති, ජරා මරණ කියන කිසිම ධර්මතාවයක්, කිසිම අංගයක් නිත්‍ය සංඥාවෙන් ප්‍රකාශ කළ නොහැකි බව භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. ඒ විතරක් නෙවෙයි. කිසිම කලක භාග්‍යවතුන් වහන්සේ ජරා මරණය කාගේද කියලා අහපු ප්‍රශ්නෙට උත්තර දෙනවද? ජරා මරණය ඔබේ, ආවලාගේ, අරයාගේ, මෙයාගේ, මගේ කියලා උත්තර දෙනවද? එහෙනම් ජරා මරණය කාගේද කියලා අහපු ප්‍රශ්නෙට උත්තරේ බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කරන ප්‍රශ්නේ වැරදි බව කියනවා. ප්‍රශ්නේ නොවිසිය යුතුයි. ප්‍රශ්නේ වැරදි. ප්‍රශ්නේ මෙන්න මෙහෙම අහනවා නම් සුදුසුයි. ජරා මරණයට හේතුව කුමක්ද, ප්‍රත්‍ය කුමක්ද? එසේ ਵਿਚාරය යුතුයි. මෙහෙම හේතු ප්‍රත්‍ය හොයනකොට අපිට හම්බ වෙන අවිද්‍යාවයි හේතුව, අවිද්‍යාවයි ප්‍රත්‍ය. දැන් ජරා මරණ සමුදයට හේතුව අවිද්‍යාව. අවිද්‍යාව දුරු වෙච්ච තැනක ජරා මරණ සමුදය කතා කරන්නට බෑ. එහෙනම් අපි කවුරු හරි අවිද්‍යා යත්තේව අශේෂ විරාග නිරෝධෝ. දැන් බුදුරජාණන් වහන්සේට අවිද්‍යාව ශේෂ මාත්‍රයක්වත් ඉතුරු වෙනවද? ශේෂ මාත්‍රයක්වත් නැහැ. දැන් අවිද්‍යාව ශේෂ මාත්‍රයක්වත් නැති තැන ජරා මරණය ශේෂ මාත්‍රයක්වත් ඉතිරි වෙන්න පුළුවන්ද? අපිට වෙලා තියෙන්නේ මෙන්න මෙහෙමයි. අපි මරණයෙන් මත්තේ නිවනක් ගැන කතා කරන්නේ. දැන් මරණයෙන් මත්තේ නිවනක් ගැන කතා කරනවා නම් පිරිනිවෙන්නේ නැහනේ. ତර පිරිනිවීම කියලා කියන්නේම අපි නැවත මරණය ගැන කතා කරන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ මරණය හම්බ වෙන්නේ අවිද්‍යාසහගත ලෝකයට. බුදුරජාණන් වහන්සේගේ මරණයට කම්පා වෙන්නේ අවිද්‍යාසහගත ලෝකයා. බුදුරජාණන් වහන්සේගේ මරණය ධර්මතාවයක්. ඒක කවදාකවත් බුදුරජාණන් වහන්සේ මරණය විදිහට ගන්න නැහැ. බුදුරජාණන් වහන්සේ අජරාමරයි. ජරා මරණ ඉක්මවනවා. රහතන් වහන්සේලා අජරාමර සංඛ්‍යාත නිවන කියලා කියන්නේ. අජර අමර. කවදාකවත් භාග්‍යවතුන් වහන්සේ බුද්ධත්වයට පත් වුණාට පස්සේ බුද්ධ කියන ස්වභාවය නැවත ජරා මරණයට පත් වෙන්නේ නැහැ. ජරා මරණ ඉක්මවල අවසానයි. රහතන් වහන්සේලා ජරා මරණ ඉක්මවල අවසానයි. භාග්‍යවතුන් වහන්සේ බවට නැවත කවදාකවත් ඒ ශ්‍රී දේහය බුදුරජාණන් වහන්සේ බාරගන්නේ නැහැ. මාරය මේකයිති ඔබට. කාටදයි? ඒක මාරයටයිති. ඒක අවිද්‍යාසහගත ලෝකයටයිති. එහෙම නැතුව බුදුරජාණන් වහන්සේ කිසිම කලක කොයිම මොහොතකවත් කොයිම තැනකවත් ජරා මරණේ නිත්‍ය බව, සදාතනික බව, ස්ථිර බව දේශනා කළ නැති බව අපි මතක තියාගන්න ඕනයි. මේක අපිට නොතේරෙන කාරණාවක්. ඇයි? අපිට බලපු ගමන් පේනවා අපි මරණ සතිය විදියට කොහොමද වඩන්නේ මරණ සතිය? එතකොට මරණ සති සූත්‍ර තියෙනවා. මරණ සති සූත්‍ර තියෙනවා. එතකොට මේ මරණ සතිය වඩනකොට අපි මතක තියාගන්න උවමනයි
අපි මරණ සතිය වඩන්නේ නিত্য සංඥාව තුල බැහැගෙන නම්. අපි මරණ සතිය වඩන්නේ ජරා මරණ නিত্য කරගෙන නම්. ජරා මරණ ස්ථිර කරගෙන නම් ඒක මරණ සතිය වෙන්නේ නැහැ. සතිය පිහිටන්න බෑනේ අවිද්‍යාව තුල. අවිද්‍යාව තුල පිහිටන සතියක් තියෙනවා. ඒක අවිද්‍යාව සහගත සතියක්. තොර අවිද්‍යාව සහගතව තමයි ධානයක් උපදින්නේ. ප්‍රඥාවෙන් නෙවෙයිනේ. ධානයක් උපදින්නේ අවිද්‍යාව තුල. එතකොට අවිද්‍යාව සහගතව සිහිය පිහිටවලා ධාන අභිඥා ලබන්න පුළුවන්. මොකද ඒක දේවදත්ත හඳුරොත් උපදවගත් එකක්. ධාන අභිඥා 이르දි විෂය ප්‍රගුණ කරන්න පුළුවන්කම තියෙයි අවිද්‍යාව ඇතුලේ. නමුත් දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාව සාක්ෂාත් කරන්න පුළුවන්කම ලැබෙන්නේ නැහැ. අපි කොහොමද මරණ සතිය වඩන්නේ එහෙමනම්? අපි කොහොමද මරණ සතිය වඩන්නේ? අපි මරණ සතිය වඩන්නේ දැන් මරණය එනවා. දැන් මරණය එනවා කියලානේ. මේ දැන් අපිට මරණය එන්න පුළුවන්. ඇසිපිල්ලමක් ගහලා හෙලන්ට කලින් මරණය එන්න පුළුවන්. එන්න පුළුවන් ඇයි? අවිද්‍යා සහගත ලෝකයාට ජරා මරණය සමුදය වෙනවා. ඒකේ වැරද්දක් නැහැ. අපි අනපු බත් පිට කටට ගන්න කලින් මරණය එන්න පුළුවන් ඇයි? අවිද්‍යාව දුරු කරලා නැති නිසා. එතනදී අපිට දකින්න කියන්නේ අපි තවම අවිද්‍යාව තුල ඉන්න බව. වහවහාම මේ ජරා මරණේ ඉක්මවන්ට ප්‍රතිපදාව සකස් කරගත යුතු බව. දැන් අපිට පෙන්නනවානේ අපි ගත්තොත් බුදුරජාණන් වහන්සේ හතර අපාය ගැන දේශනා කරනකොට කියන්නේ කොහොමද? දේවදූත සූත්‍රයේ. ඔබ තවම ජරා මරණය ඉක්මවල නැති කෙනෙක් බව මෙනෙහි කරන්නට. ඒ නිසා වහාම සිතෙන් කයෙන් වචනයෙන් සිද්ධ වෙන වැරදි අකුසලයන් අවම කරගෙන ජරා මරණ ඉක්මවන ප්‍රතිපදාව කුමක්ද කියලා හොයා ගන්නට වෙහෙසෙන්න. එන මේ මරණ සතිය කියලා දැන් මරණය එනවා කියලා නිකන් හිතා ඉන්න එක නෙවෙයි මරණ සති භාවනාව කියලා කියන්නේ. දැන් අපි හිතන්නේ අර සූත්‍රය අරගෙන අපි හිතනවා දැන් අතට ගත්ත බත් පිට අනලා කටට දාගන්න කලින් මරණය එන්න පුළුවන් කියන කාරණාව අරගෙන අපි හිතනවා ඒක හිතා හිටියම දැන් මරණය එයි දැන් එනවා කියලා හිතා හිටියම චතුරාර්ය සත්‍ය අවබෝධ වෙනවද? නෑනේ. එහෙම අවබෝධ වෙන්නේ නැහැ. දැන් මරණය එනකොට ඔබට ජරා මරණ ඉක්මවල නැත්තම් මොකද්ද වෙන්නේ? අනේ මගේ මරණය කියලා එක අල්ල ගන්නවද නැද්ද? අනේ මම මැරෙන්න යන්නේ කියලා ග්‍රහණය වෙනවද නැද්ද? ග්‍රහණය වෙනවා. ඒ කියන්නේ භයානක ඔබ සසරට වැටෙන්න මාර්ගයේ මේ දැන් මරණය තුල තියෙනවා කියන එක සිහිපත් කරගෙන අපි සතියෙන් යුක්තව ජරා මරණය ඉක්මවන්ට වෙහෙසෙන්න ඕන. අපි ඒක අල්ලගත්තේ වැරදි තැනින්. ඒකයි වැඩේ. ජරා මරණ ඉක්මවන්ට වෙහෙසෙන්න ඕන. නමුත් ජරා මරණ ඉක්මවන ප්‍රතිපදාව අපි දන්නේ නැත්නම් මොකද්ද වෙන්නේ? අනේ ළඟම මැරෙනවා කියලා සිහිපත් කරන්නට විතරයි පුළුවන්. එහෙම සිහිපත් කර හිටියා කියලා ජරා මරණ ඉක්මවනවද? ජරා මරණ ඉක්මවන්නේ නැහැ. ජරා මරණ නැවිත් තියනවද? ජරා මරණ නැවිත් තියෙන්නේ නැයි. එයා ජරා මරණ ඉක්මවන්නේ නැති තුරාවට මෙයාට ජරා මරණ හම්බ වෙනවා. එයාට ජරා මරණ සමුදය වෙනවා. ඒ තාක්කල් එයාට පුළුවන් කමක් නැහැ ජරා මරණ නිරෝධය සාක්ෂාත් කරන්න. ජරා මරණ නිරෝධ ප්‍රතිපදාව සාක්ෂාත් කරන්න පුළුවන්කම ලැබෙන්නේ නැහැ. ඒ නිසා යම් කෙනෙක් කියනවා නම් මං කෙසේනම් ජරා මරණය වඩන්නේද කියලා ඇහුවොත් කෙනෙක් කියයි ඇසිපිල්ලම් ගහන මොහොතක්වත් ඇසිපිල්ලම හෙලලා
නැවත අරින්ට බැරි වෙන්න පුළුවන් මාව මරණයටපත් වෙන්න පුළුවන් කියලා මං හිතා ඉන්නවා කිව්ව මොකද කියන්නේ? එහෙම හිතා හිටියට ජරා මරණ ඉක්මවන්නේ නැහැ. ඒ භයානකකම දකින්න. ඇයි ඇසිපිල්ලමක් ගහනකොටම ඔබට හිතෙනවා නම් මමයි මේ ඉන්නේ කියලා. මමත්වෙන් මැරුණොත් මොකද වෙන්නේ? ජරා මරණ ඉක්මවලද? ජරා මරණ ඉක්මවලා නැහැ. ඒ නිසා ඒකේ භයානක බව දැකලා වහ සතියට යන්න ඕන. වහ සිහියට යන්න ඕන. මොකද්ද සිහිය? අන්න චතුරාර්ය සත්‍ය පිළිබඳ සිහියට ගිහිල්ලා ජරා මරණ ඉක්මවන ප්‍රතිපදාව කුමක්ද කියලා හොයන්න ඕන. ගවේෂණය කරන්න ඕන. පටිසම්පද අවබෝධය කරන්න ඕන. නැත්තම් නිකන් ළඟ මරණය එනවා කියලා හිතා හිටියට. ළඟ මරණය එනවා මරණය උදා වෙනවා කියලා හිතා හිටියට ජරා මරණ ඉක්මවන්න බෑ. මොකද මැරෙනවා කියන එක කවුද නොදන්නේ නේද? මැරෙනවා කියන එක නොදන්න කෙනෙක් නැහැ. දැන් අපි හිතමු කිසිම ධර්ම අවබෝධයක් නැහැ කෙනෙකුට. මරණය එනවා ලෝකේ වැඩක් නැහැ. මරණය එනවා ලෝකේ වැඩක් නැහැ කියලා හිත ඉන්නවා. අනේ මට තියෙන්නේ මැරෙන ශරීරයක් මාත් ඊළඟ මොහොතේ මැරෙනවා කියලා හිතා ඉන්නවා ගහක් යටට ගිහින්. චතුරාර්ය සත්‍ය දන්නේත් නැහැ. පටිසම්පාද දන්නේත් නැහැ. මොකෝත් දන්නේ නැහැ. ඊළඟ තප්පරේ මම මැරෙන්න පුළුවන් කියලා හිත ඉන්නවා. මරණ සතියදී. එයා මරණ සතිය නෙවෙයි ඒ වඩන්නේ ජරා මරණ සමුදය වඩන්නේ. ඒ නිසා ඒක භයානකයි. දැන් අපි මෙහෙම හිතමුකෝ අපිට මේක වඩා තේරුම් ගන්නට උවමනා කාරණාවක්. අපි මේ සතිපට්ඨානය කිව්වට පස්සේ අපිට සතර සතිපට්ඨානෙ පෙන්වන්නේ මොකද්ද? කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා. අපි මේ සතර සතිපට්ඨානය තුල සිද්ධ කරන භාවනාවත් බොහෝ දෙනෙක් සිද්ධ කරන්නේ ඔන්න ඔය ආකාරයට. ඉක්මවන පැත්තට නෙවෙයි. අපි මෙහෙම හිතමුකෝ. ඔන්න කිසිම ධර්ම අවබෝධයක් නැති කෙනෙක් ඉන්නවා. බුදුබණ දන්නේ නැහැ. චතුරාර්ය සත්‍යයක් අවබෝධයක් නැහැ. පටිසමුප්පාදයක් ගැන අහලත් නැහැ. අපි හිතමු කිසිම දවසක බුදුබණ අහලා නැති ධර්මය ගැන දන්නේම නැති කෙනෙක්. එයාට කිසිම ධර්ම දේශනාවක් අහන්න දෙන්නේ නැහැ කියනවා උඹලා වරෙල්ල භාවනා කරන්න. සතර සතිපට්ඨාන භාවනාව කරාම නිවන් දකින්න එන්න. ඇවිල්ලා අපි කියනවා මොකද්ද? ඔයා හුස්ම රැල්ලට හිත තියාගෙන වාඩි වෙලා ඉන්න. වාඩි වෙලා හුස්ම රැල්ලට හිත සමාධිගත කරලා අන්තිමට හුස්ම රැල්ල අනිත්‍යයි කියලා ඔයා දකින්න. මේ හුස්ම රැල්ල නිට්ටිය එකක් නෙවෙයි එනවා යනවා. මේ හුස්ම රැල්ල අනිත්‍යයි කියලා දකින්න කියලා යාට අපි කියලා දෙනවා. දැන් එහෙම හුස්ම රැල්ල දිහා යා බලාගෙන ඉඳලා හුස්ම රැල්ල අනිත්‍යයි කියලා දැක්කම යාට නිවන හම්බ වෙනවද? නිකම් ප්‍රායෝගිකව හිතන්නකෝ. සාරා සංඛ්‍ය කල්ප ලක්ෂ ගණනාවක් පාරමිතා ධර්මයන් පුරලා අති ගාම්භීර ප්‍රඥාවන්ත පටිච්ච සමුප්පාදයේ මූලික කරගත්ත මහා ගැඹුරු ධර්මයක් තුලින් පුබ්බේ අනුනුස්සුතේසු ධම්මේසු කියන පෙර නොවිසු විරු ධම්මස පහල කරගෙන භාග්‍යතුන් වහන්සේ විසින් දේශනා කරන්නට ලැබුණු ධර්මය නිකම් අර විදිහට හුස්ම හෙල පහල යන විදිහ බල ඉඳලා හරි බඩ පිම්බෙන හැකිලෙන විදිහ ගැන බලා නිකන් ඉඳලා හරි ගන්න දකින්න බෑ. මේ බුදුරජාණන් වහන්සේ සතර සතිපට්ඨානයේ සම්පූර්ණයෙන්ම භාවනාය පහතබ්බ කොටස.
තර බුද්ධ ශාසනයේ තියෙනවා දස්සනේන පහතබ්බ සහ භාවනාය පහතබ්බ. දර්ශනයෙන් ප්‍රහීන වෙන සංයෝජනත් භාවනාවෙන් ප්‍රහීන වෙන සංයෝජනයක්. අපිට පැහැදිලිවම ධර්මයේ සඳහන් වෙනවා. එතකොට භාවනාවට වාඩි වෙන්න නම් එයාට සම්මා දිට්ඨිය තියෙන්න ඕන. එතකොට සම්මා සති සම්මා සමාධි තියෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ එකටද? එතකොට බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ සම්මා සමාධියෙන් සතිය පිහිටවලා දිට්ඨියට එන විදියද? නෑ. වරද්ද ගන්න එපා. මේක අනුපූර්ව ප්‍රතිපදාවක් තියෙනවා. පිළිවෙලක් තියෙනවා. නමුත් අපි අද වෙනකොට උත්සාහවන්ත වෙන්නේ මොකද්ද? සම්මා දිට්ඨියෙන් යුක්තව නිවැරදිව කල්පනා කරලා නිවැරදිව ඒ ක්‍රමය අනුගමනය කරලා ඒ ක්‍රමයට වෑයම් කරලා නේද? ඒ ක්‍රමයට ජීවිතය සකස් කරගෙන ඒ තුලින් සතිය උපදවගෙන සමාධියට එන්නද? එහෙම නැතු එකපාරට සමාධි හදාගෙන සමාධියෙන් සිහිය හදාගෙන ඒ සිහිය ඇතුළේ හික්මිලා ආපිටට එන්නද? දිට්ඨියට එන්න නෑ. බුද්ධ දේශනාව එහෙනම් ඉතින් බුදුරජාණන් වහන්සේ අංකයකට පෙන්වන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ සම්මා සමාධි කියලා. ඊට පස්සේ සම්මා සති පෙන්නයි නේ. ඊට පස්සේ ආජීව කම්මන්ත වායාම ටික පෙන්නලා අන්තිමට දිට්ඨිය පෙන්නයි. ඒ නිසා මතක තියාගන්න උවමනයි අපිට වැරදිච්ච බොහෝ තැන් තියෙනවා. අපි ගොඩක් අය හිතන් ඉන්නවා බුදුබණ දන්නේ නැහැ, බුදුබණ අහලා නැහැ, ශ්‍රවණය කළා නැහැ, ත්‍රිපිටකය අධ්‍යයනය කළා නැහැ, කල්යාණ මිත්‍රයෝ ඇසුරු කළා නැහැ, සද්ධර්මයේ ශ්‍රවණය කළා නැහැ. තම තමන්ට හිතෙන විදිහට මොකක් කරේ සමාධියක් වඩාගෙන දියුණු කරලා ඒ සමාධිය ඇතුලේ රැවටිලා තමන් නිවන් දැක්කා කියලා හිතන් ඉන්නවා. එහෙනම් ඉතින් ඒ පස්සේ බුදු වෙන්න ඕන, නැත්නම් සම්මා සම්බුද්ධ වෙන්න ඕන. ඉතින් මෙවන් බුද්ධ උත්පාද කාලෙක අපිට පසේ බුදුවරු හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා ඒක මෙකල සිද්ධ වෙන්න බැරි කාරණාවක්. මෙකල පසේ බුදුවරු පහළ වෙන්න බෑ තවම. ඉතින් ඒ නිසා අපි කල්පනා කරන්න උවමනායේ එහෙම සනියෙන් ස්වයම්බු ඥාණයෙන් භාවනාවක් වඩලා දිට්ඨිය උපදව ගන්න ක්‍රමයක් නැහැ. අපිට දර්ශනය පහළ වෙන්න ඕන. එතකොට දර්ශනය පහළ වෙන්න බුදුරජාණන් වහන්සේ පෙන්වන ක්‍රමයක්. ඒකට අපි කියනවා සතර සෝතාපට්ටි අංග. බලන්නකෝ සම්බන්ධතාවය කොහොමද කියලා. දර්ශනයෙන් පහ වෙන්නේ මොනවාද? සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස. එතකොට සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස ප්‍රහීන වීමට අපි කියනවා සෝවාන් වීම. එතකොට සෝවාන් වෙන්න බුදුරජාණන් වහන්සේ මාර්ගය පෙන්නනවා. නේද? මේක සම්බන්ධයි එකිනෙකට. සතර සෝතාපට්ටි අංග විදිහට පෙන්වන්නේ මොකද්ද? සෝතාපන්න වීම උදෙසා තියෙන අංග ටික. අනිවාර්යෙන් කල්යාණ මිත්‍ර සම්පත්තිය ලැබෙන්න ඕන. සද්ධර්මය ශ්‍රවණය කරන්න ඕන. ඒක යෝනිසෝ මනසිකාර වෙලා ඒ තුල ධර්මයේ අධර්මයේ මොකද්ද කියලා තෝරගන්න ඕන. එතනයි නිවර්දි ප්‍රතිපදාව, නිවර්දි දිට්ඨිය ලැබෙන්නේ. එහෙම නැතුව අපිට නිකම් තනියෙන් මේක උපදව ගන්නට බෑ. මොකද එහෙනම් බුදුරජාණන් වහන්සේ කල්යාණ මිත්‍ර සේවනීය කියලා දාන්නේ. එතකොට ඔය අංග 4 සම්පූර්ණ වෙන්න ඕන. ඔය අංග 4 අතර සම්බන්ධයක් තියෙනවා. එහෙම නැතුව ඔය අංග එකක් අපිට අල්ලගෙන බෑ. එතකොට කල්යාණ මිත්‍ර සේවනීය කියලානේ පෙන්නන්නේ. එතකොට කල්යාණ මිත්‍ර සේවනීය කිව්වම අපිට ත්‍රිපිටකය කියලා කියන්න බෑ. ජීවමාන දෙයක් වෙන්න ඕන. මොකද අපි ගත්තොතින් මේ කියනවනේ සම්පූර්ණයෙන්ම මේ බුද්ධ ශාසනය ආනන්ද හාමුදුරුවෝ කියන ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ සම්මා සම්බුද්ධ ශාසනයේ හරියඩක් පවතින්නේ කල්යාණ මිත්‍රයා මත. එතකොට තව මොනවා හරි තියෙන්න පුළුවන් වගේ අදහසක් එනවනේ බුද්ධ ශාසනයේ පැවැත්මට. නමුත් වෙන මොකුත් තියෙන්න බෑ. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනේ මොකද්ද?
හා ආනන්දය එහෙම කියන්න එපා. එහෙම කියන්න එපා ආනන්ද. හරියඩක් නෙවෙයි. සම්පූර්ණයෙන්ම බුද්ධ ශාසනයේ රඳා පවතින්නේම කල්යාණ මිත්‍රයා මත. කල්යාණ මිත්‍ර සම්පත්තිය මත. එහෙනම් අපිට පේනවා කල්යාණ මිත්‍ර ඇසුර කියන එකේ තියෙන වටිනාකම කොච්චරද කියලා. ତොර කල්යාණ මිත්‍රය සේවනයකින් තොරව අපිට බුද්ධ ශාසනයක් නැහැ. කල්යාණ මිත්‍ර પરම්පරාවකින් තොරව අපිට බුද්ධ ශාසනය පවතින්නේ නැහැ. එහෙනම් කල්යාණ මිත්‍රයා කියලා කියන්නේම එදා ලෞතර තථාගත බුදුරජාණන් වහන්සේගෙන් පටන් අරගෙන පැවතෙන නේද? ඒ අග්‍ර ශ්‍රාවක 80 මහා ශ්‍රාවක પરම්පරාවෙන් පැවතෙන ඒ මහා සංඝ රත්නයටයි අපි කියන්නේ කල්යාණ මිත්‍රයා. ඒතරක් නෙවෙයි භික්ෂු භික්ෂුණී උපාසික උපාසික પરම්පරාවටමයි අපි කියන්නේ කල්යාණ මිත්‍රයා. නමුත් නිකන් අපිට ඒ භික්ඛු භික්ඛුණී කියන එක ලබන්න බෑ. උපාසක උපාසිකාවා කියන එක ලබන්න බෑ. අනිවාර්යයෙන්ම තුරුණුවන් සරණ ගිය කෙනෙක් වෙන්න ඕන. එතකොට නියත වශයෙන්ම තුරුණුවන්ගේ පිහිට සරණ ලබන්නේ නියත සම්බෝධි පරායනයට පත්විච්ච තැන. මොකද තුරුණුවන්ගේ සරණ රැකවරණේ ලැබිච්ච කෙනෙක් නැවත අපාගත වෙන්නේ. ඒ සරණ ලැබිලා. එහෙනම් අපි නිකම් බොරුවට බුද්ධං සරණං ධම්මං සරණං සංඝං සරණං කිව්වා කියලා වචනෙන් තුන්වන් සරණ යන එකක් ගැන නෙවෙයි මේ පෙන්වන්නේ. මේ පෙන්වන්නේ කල්යාණ මිත්‍ර પરම්පරාවක් ගැන. එතකොට අපි මතක තියාගන්න ඕන අන්න ඒ විදිහට අවිච්ඡින්නව පැවතෙන කල්යාණ මිත්‍ර પરම්පරාව. මේ බුද්ධ ශාසනයේ අවසාන මගඵලලාභියා අවසන් වෙන්නේ යම් තැනකද? එදායින් පස්සේ බුද්ධ ශාසනය අවසానයි. එයි එතනින් එහාට අර කල්යාණ ධර්මයේ මතු කරගෙන අරගෙන එන්න પરම්පරාවක් නැහැ. එතනින් එහාට ත්‍රිපිටකයේ තිබ්බා කියලා කල්යාණ මිත්‍රයක් නෑ. මේක මතු කරන්න වචන ටික විතරයි තියෙන්නේ. තම තමන්ට හිතෙන දේවයි ප්‍රකාශ වෙන්නේ. ඒ නිසා අපි හොඳට මතක තියාගන්න ඕන මේ බුද්ධ ශාසනය කියන්නේ කල්යාණ මිත්‍ර પરම්පරාවකින් පැමිණෙන එකක්. ඒකයි අපිට අද වෙනකොට අර ජරා මරණය පිළිබඳව පවා නොතේරෙන්න හේතුව. ජරා මරණය පිළිබඳව පවා නොතේරෙන්න හේතුව. සතර සතිපට්ඨානේ පවා අපිට හිතෙන විදිහට අපි අනුගමනය කරන්න හේතුවයි අපිට අර සම්මා දිට්ඨියෙන් පටන් ගත්ත නුවණ නැහැ. ඒ නිසා අපි හිතනවා මොකද්ද? මේ කොතන හරි අතරමැදකින් අල්ලගෙන මොකක් හරි භාවනාවක් වඩලා හිතේ මොකක් හරි සමාධියක් උපදවගෙන එතනින් අපි නිවනට යනවා කියලා. දැන් ওই භාවනා කරන ගොඩක් අයගේ පරමාර්ථය තියෙන්නේ මං කියන්නේ හැමෝගෙම නෙවෙයි. නිවැරදි කල්යාණ මිත්‍ර ඇසුරක් තුල ප්‍රතිපදාව තුල හික්මෙන ශ්‍රාවකයෙක් ගැන නෙවෙයි මං කියන්නේ. බහුතරයක් දෙනා භාවනාවට යන්නේ රැල්ලට. ඇයි? හිතනවා මේකෙදි එලියක් පෙනුනොත් ආලෝකයක් පෙනුනොත් කසිනයක් වැඩුණොත් සමාධියක් වැඩුණොත් පාවෙනවා වගේ දැනුණොත් හරි ආඩම්බරයක් හිතට ගන්න යන්නේ. ආඩම්බරෙන් කියන්නේ මන්නම් මෙදා පාර භාවනා කරලා සමාධියක් හැදිලා තියෙනවා, මට දෙවියෝ පේනවා, මට බ්‍රහ්මයෝ පේනවා, මට අරවා පේනවා, මෙව්වා පේනවා. දැන් එතකොට අරවා මේවා බලන්නද බුදුරජාණන් වහන්සේ භාවනාව දේශනා කරන්නේ නෑ. භාවනාය පහතබ්බ සංයෝජන මොනවද පෙන්වන්නේ? සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාසයෙන් එහාට දුර වෙන්නේ කාමරාග, පටිඝ, රූපරාග, අරූපරාග, මාන, උද්ධච්ච, අවිජ්ජා කියන සංයෝජනයන්ගේ ප්‍රහීණය පිණිස පෙන්නපු භාවනාව දැන් මොකද්ද කරලා තියෙන්නේ? කාමරාගය පටික පැත්තක තියලා රූප රාගය අල්ලගෙන. අනේ මට අහවල් රූපේ පෙනුණා. දෙවියෙක් ඇවිල්ලා කතා කරා. අනේ මට බුද්ධ රූපය පෙනුණා. මං ඒ වෙලාවේ වෙවුලන්න ගත්තා.
අනේ මගේ බුදුරජාණන් වහන්සේ කියලා මොකද්ද කරේ? අර තමන්ගේ මාර රූපෙට අහු වුණා. ඉතින් ඒකයි කියන්නේ මේක ප්‍රතිපදාවකින් තොරව මේ ගමන යන්න බෑ. මේකට අනුපූර්ව ප්‍රතිපදාවක් තියෙනවා. එහෙම නැතුව අපිට මේක අගින් මුලින් කොනෙන් වලිගෙන් අල්ලගෙන යන්න පුළුවන් ගමනක් නෙවෙයි. මේක හිස මුදුනින්ම අල්ල ගන්න ඕන. සර්පෙක්. ඒකයි සර්පයකට උපමා කරන්නේ. වැරදි තැනින් අල්ලගත්තොත් කොයි තරම්නම් දෘෂ්ටි ජාලාවකට යට වෙයිද කියලා අපිට කියන්න බැරි තරම්. ඒ තරම් භයානකයි. ඒ තරම් භයානක මාර්ගයක් මේක ඇතුලේ තියෙන්නේ. ඉතින් අපිට නොතේරෙන කම නිසා අපි බොහෝ සෙයින් දෘෂ්ටිගත වෙන්න පුළුවන්. බොහෝ දෘෂ්ටිවල පැටලෙන්න පුළුවන්. බොහෝ තැන්වල වැටෙන්න පුළුවන්. දැන් අපි මෙහෙම හිතමුකෝ. ඔන්න කවුරු හරි කෙනෙක් සතර සතිපට්ඨානයේ සූත්‍රයේ පොත කියවනවා. බුදුබණ අහන්නේ, කල්යාණ මිත්‍රය ඇසුරු කරන්නේ මොකුත් නැහැ. පොතක් ගන්නවා, පොත කියවනවා. පොතේ තියෙනවා භාවනාව කරන විදිහ. වචන ටික තියෙනවානේ. දැන් වචන ටික අරගෙන කෙනෙක් මොකද්ද කරන්නේ? කකුල ඉස්සුවා ඉරියාපත පබ්බේට යනවා. පෙරලගෙන දැන් කියවනවා. කකුල ඉස්සුවා ගෙනිච්චා තැබුවා. ඉස්සුවා ගෙනිච්චා තැබුවා. ඔන්න සක්මන් භාවනාව කරනවා. වාඩි වෙලා මෙනෙහි කරනවා. වාඩි වුණා, වාඩි වුණා, වාඩි වුණා. හිටගත්තා, හිටගත්තා, හිටගත්තා. සතපුණා, සතපුණා, සතපුණා. දැන් මේ ටික හිත ඉන්නවා. මොකද වෙන්නේ? චතුරාර්ය සත්‍ය අවබෝධ වෙනවද? දැන් ඇවිද්දා ගෙනිච්චා තැබුවා. ඉස්සුවා ගෙනිච්චා තැබුවා. දැන් මෙහෙම මෙනෙහි කර ඉන්නකොට එයාට හිතෙන්න පුළුවන් එක එක දේවල් හිතෙන්න පුළුවන්. එක එක විදිහට හිතෙන්න පුළුවන්. එහෙම හිතලා හිත සමාධිගත වෙන්නත් පුළුවන්. හිත සමාධිගත වෙලා ධ්‍යාන වැඩෙන්නත් පුළුවන්. එයා ඒකෙන්ම මොකද්ද? නේව සංඥා නා සංඥායතනෙ දක්වා දියුණු කරන්නත් පුළුවන්. නමුත් චතුරාර්ය සත්‍ය හම්බ වෙන්නේ නැහැ. චතුරාර්ය සත්‍ය නුවණ පහළ වෙන්නේ නැහැ. ඒක අපිට එහෙම ඉබේ පහළ වෙන එකක් නෙවෙයි. දර්ශනයකින් තොරව කවදාකවත් අපිට පුළුවන් කමක් නැහැ බුද්ධ ශාසනයේ භාවනාව ප්‍රගුණ කරන්න. සම්මා දිට්ඨි වුමනාමයි. නිවැරදි දැක්මක් නැතුව නිවැරදි මාර්ගයක් කෙසේනම් අනුගමනය කරන්නටද? දැන් ජරා මරණේ නිට්ටයයි කියන සංඥාවෙන් යුක්තව ඉඳගෙන එයා ජරා මරණේ ස්ථිරයි කියන සංඥාවෙන් යුක්තව ඉඳගෙන නවසිවතික භාවනාව වැඩුවොත් මොකද වෙන්නේ? ජරා මරණේ නිට්ටය භාවයේම සමුදය භාවයේම තුල පිහිටනවා මිසක් ජරා මරණ ඉක්මවන්නේ. එයාට හම්බ වෙයි පිම්බිච්ච කුණුවිච්ච මලකඳ අධ්‍යා බලබලා ඉඳලා අනේ මේ ලෝකේ වැඩක් නැහැ මාත් පිම්බිලා කුණු වෙලා යම් දවසක පොළොවට පස් වෙලා මැරිලා යනවා ලෝකේ වැඩක් නැහැ. එහෙව් කයක් තමයි මන් දරාගෙන ඉන්නේ කියලා ලෝකේ ප්‍රතික්ෂේප වෙන්න කාම ලෝකෙන් හිත මිදිලා රූපී ධ්‍යාන වැඩෙන්න පටන් ගනී. එයා එතනදී අහු වෙනවා. එයා එතනින් එහාට යන්නේ නැහැ කොහේ හරි රැඳ වෙනවා. නිසා මේක ග්ලේසියෙන් ගැලවෙන්න හදලා තියෙන තැනක් නෙවෙයි. එනිසා අපිට මෙතන සමුදය ධම්මානුපස්සිය තියෙන්න ඕන. සමුදය වය ධම්මානුපස්සී භව දැනගන්නට නම් නුවණ තියෙන්න ඕන. සමුදය නිරෝධය පිළිබඳ නුවණ තියෙන්න ඕන එක කියන්නේ. ඔය සතර සතිපට්ඨානේ හැම කොටසකම හැම අංගයකම අවසානයේ මේ කොටස ගැන කතා කරනවා සමුදය ගැන නිරෝධය ගැන. නේ? ඒ නිසා සමුදය සහ නිරෝධය පිළිබඳ නොදැන අපිට පුළුවන් කමක් නැහැ භාවනාවක් කරන්න බුද්ධ ශාසනය ඇතුලේ. තොර සමුදය නිරෝධය කියනකොට අපිට ඇති වෙනව නැති වෙනව කියලා එකක් ඔළුවේ තියාගෙන ඉඳලා වැඩකුත් නැහැ. ඒකීට එහා ගියපෝ සමුදය කියනකොට දුක්ඛ සමුදයත් දුක්ඛ නිරෝධයත් නිරෝධය ගාමිනී පටිපදාවත් පිළිබඳව ඔළුවේ තියෙන්න ඕන සමුදය නිරෝධය කියනකොට. නේද?
එහෙනම් මේ සමුදය වැය පිළිබඳ ඥාණය තියෙන්න වෙනවා භාවනාවක් වැඩෙන්න නම් නුවණ පිහිටන්ට නම්. මොකක්ද එහෙමනම් මේ සමුදය වැය පිළිබඳ ඥාණය කියලා කියන්නේ? සමුදය වැය මොකද්ද? සමුදය වැය අවිද්‍යා සමුදයෝ රූප සමුදයා. අවිද්‍යා සමුදයෝ වේදනා සංඥා සංකාර විඥාන සමුදයා. එහෙනම් රූප වේදනා සංඥා සංකාර විඥාන පහේ සමුදය සිද්ධ වෙන්නේ මොකක් තුලද? අවිද්‍යාව තුලමයි හටගන්නේ. තව විදිහකට කිව්වොත් අවිද්‍යා කම්ම තණ්හා ආහාර නිබ්බන්ති ලක්ෂණය. අවිද්‍යාව තුල තණ්හාව උපදිනවා. අවිද්‍යාව තුල තණ්හාව උපදිනවා. තණ්හාව තුල කම්ම සකස් වෙනවා. කම්ම සකස් වෙනකොට කර්මයන්ගෙන් පෝෂණය වෙන ආහාරය උපදින විඥාණයට ආහාර දෙනවා. ඒත් එක්ක වැඩෙනවා. නිබ්බන්තිය කියන්නේ වැඩි. විපරිණාම ලක්ෂණං කියන්නේ මොකද්ද? නොවැඩීම. එතකොට අවිද්‍යාව නිරෝධ වෙන තැන, තණ්හාව නිරෝධ වෙන තැන, කම්මේ නිරෝධය වෙන තැන අපිට පෙන්වන්නේ මොකද්ද? නිබ්බන්ති ලක්ෂණය. එතකොට ඒ කියන්නේ නිබ්බන්ති ලක්ෂණය නෙවෙයි විපරිණාම ධර්මය. විපරිණාම ධර්මය කියන්නේ අන්න පරිණාමයක් වැඩිවීමක් එතනින් එහාට විඥාණයට නැහැ කියන එක. අපිට මෙන්න මේක තේරෙන්නේ නැහැ. අපි අවිද්‍යාව තුළ සමුදය වෙන පංච උපාදානස්කන්ධය මොකක් කරගෙනද තියෙන්නේ? ඇත්ත කරගෙන. බලමු අපි නවසිවතිකේම අරගෙන මේක උපමාවට. දැන් ඔන්න සාමාන්‍ය ලෝකයාට මුණ ගැහෙන්නේ මොකක්ද? පිම්බිච්ච මැරිච්ච මලකඳක්. ඔන්න මැරිච්ච මලකඳක් හම්බ වෙනවා. එතකොට මේක මැරිච්ච මලකඳක් කියන තැන මොන දැන ගැනීමක්ද? ඒක ඥානාති. ඒක ඥානාති කියන මට්ටම විඥානාති කියන මට්ටම පජානාති වෙනවද? ඒතර අපිට නිතරම සතර සතිපට්ඨානේ වචනයක් යෙදෙන්නේ නැද්ද පජානාති කියලා? පජානාති කියන වචනේ යෙදෙනවා. එහෙනම් මේ මලකඳ පිළිබඳ දැනගන්න ඕනි කොහෙන්ද? ප්‍රඥාවෙන් දැනගත යුතුයි. එහෙම නැතුව ලෝකයා දකින්න විදිහට මලකඳක් කියලා දැකගෙන හරියන්නේ නැහැ. ලෝකයා දකින්න විදිහට මලකඳක් කියලා දැකලා හරියන්නේ නැහැ. එහෙනම් අපිට පැහැදිලි වෙනවා මේ සතර සතිපට්ඨානයේ වඩන්ට නම් අනිවාර්යෙන්ම යාට පජානාති භව තියෙන්න ඕන. ප්‍රඥාවේ දැක්ම තියෙන්න ඕන. එයා තේරුම් ගන්නවා මේක පෙනීමක්. මොකද්ද? පෙනීමක්. පෙනීම ඇති තැන තමයි පෙනීම නිසයි මමයි මලකඳයි කියන දෙපැත්ත මේ හම්බ වෙන්නේ. මේ පෙනීම අතීතෙන් ආප එකක් නෙවෙයි. මේ පෙනීම අනාගතයට යන එකක් නෙවෙයි. වර්තමානයේ නිට්ටය වශයෙන් සකස් වෙච්ච පෙනීමක් නෙවෙයි. මේ රූප වේදනා සංඥා සංකාර විඥාන පහේ අත්දැකීමක්. මේක දුකමයි. දැන් ලෝකයා දුක කියලා දැක්කේ කොතනින්ද? අනේ මැරිලා කියලා ලෝකයා දුක් වුණා. නමුත් ප්‍රඥාවන්තයා මේ දුක දැක්කේ කොහෙන්ද? එයා දැක්කේ දුක්ඛ ආර්ය සත්‍ය පැත්තේ. එයා දැක්කේ පංච උපාදානස්කන්ධයේ දුක. එයා දැක්කේ පංච උපාදානස්කන්ධයේ දුක. නමුත් ලෝකයා දැක්කේ මැරිච්ච අම්මගේ දුක. අම්මා මැරිච්ච දුක හම්බුනේ. තාත්තා මල දුක හම්බුනේ. දුව පුතා මැරිච්ච දුක හම්බුනේ. ඥාතියා හිතවතා මැරිච්ච දුක තමයි හම්බුනේ කාටද? අවිද්‍යාසංගත ලෝකයට. නමුත් ප්‍රඥාවන්තයාට හම්බෙන්නේ පංච උපාදානස්කන්ධය දුක. එයාට හම්බෙන්නේ ඒක මලකඳක් විදිහට නෙවෙයි. අනිත්‍ය වූ රූප වේදනා සංඥා සංකාර විඥාන පහේ අත්දැකීමක් විදිහට. ඔන්න එහෙනම් ලෝකයා දැකපු දුක සහ ප්‍රඥාවන්තයා දැකපු දුක දෙකක්ද නැද්ද? දෙකක්. ලෝකයා පපුවේ අත්ගග අඬයි.
අනේ මගේ අම්මා මැරුණා තාත්තා මැරුණා අනේ අහෝ මෙහෙම හිටපු කෙනා කියලා අඬයි. නමුත් ප්‍රඥාවන්තයා මේ මලකඳ දිහා බලාගෙන කඳුළු සලන්නේ. එයා දකිනවා මේක නිට්ටය වූ අම්මා තාත්තා කියලා මට ගන්නට බෑ. මේක මමත්වෙන් දරා ගන්නට සුදුසු ධර්මයක් නෙවෙයි. මේක පෙනීමක්මයි. මේ පෙනීම තමයි මේ අම්මා වශයෙන් තාත්තා වශයෙන් මට පේනවා වශයෙන් දරාගෙන තියෙන්නේ. එයාට මේක දිත්තේව දිත්තමත්තම් භවිස්සති ආ ප්‍රඥාවෙන් දකිනවා. මේ පෙනීම අතීතෙන් ආපු නැති අනාගතයට යන්නේ නැති වර්තමානයේ නිට්ටය වශයෙන් ප්‍රකාශ කළ නොහැකි පෙනීමක්. මේක මමත්වයෙන් අම්මා බවට මාරගෙන කොයිතරම් දුක් වුණත් වැඩක් නැහැ. ඒ පංච උපාදානස්කන්ධයට කොටු වීමක් අහුවීමක්. මෙන්න මෙයාට නුවණ පිහිටනවා. දැන් එයාට මලකඳ පිළිබඳව පජානාති වෙන්න පටන් ගන්නවා. ලෝකයා සාමාන්‍ය විඥානයේ දැක්ම පවත්වනකොට මගේ ආදරණීය අම්මා තාත්තා දුව පුතා මැරුණා කියලා ඉකි ගහනකොට අඬනකොට වැළපෙනකොට එයා දකිනවා මමයි අම්මයි සහිත මේ ලෝකයේ අත්දැකීම මට ගෙනත් දෙන්නේ විඥාණයෙන්. මලකඳ තියෙන්නේ අඬන මං ඉන්නේ ආදරණීය අම්මා ජීවත් වුණා කියන දේ මට මෙනෙහි කරලා දෙන්නේ කාලයක් තිස්සේ මාව හදපු නාවපු කවපු පෝපු මගේ ආදරණීය අම්මා කියන දේ මට මෙනෙහි කරලා දෙන්නෙත් මේ විඥාන අත්දැකීම ඇතුලේ නේද? මේ විඥානේ නාම රූප අත්දැකීම තුල නේද මේ සියල්ල ගෙනල්ලා දෙන්නේ? ඒකට නේද මේ කොටු වෙන්නේ? එයා මේක නුවණින් දකිනකොට එයා ඒ විඥානේ නාම රූප අත්දැකීම මමත්වෙන් බාරගන්නේ නැහැ. එයා දකිනවා මේ සකස් වෙන අත්දැකීමත් මොකද්ද? නිට්ටය නොවන අනිත්‍ය වූ ධර්මතාවයක්මයි. මේක පංච උපාදානස්කන්ධ අත්දැකීමක්මයි කියන තැනින් එයා අනිත්‍යයි දුකයි දකිනවා. එහෙනම් මේක අනාත්මයි. මේක මමත්වෙන් බාර ගන්නට සුදුසු ධර්මයක් නෙවෙයි. කොයිතරම් කෑ ගැහුවත් මේක විපරිණාම ධර්මයක්. මේ අත්දැකීම මෙතනින් එහාට අපිට අල්ලගෙන තියාගෙන නවත්තන්නට බෑ. ඒ නිසා මේක ඇතුලේ දුක් වෙන්න දෙයක් නැහැ කියන තැන නුවණ පිහිටනවා. දැන් එයා මලකඳ දිහා බලන්නේ කොහොමද? අන්න සතියෙන් යුක්තව බලනවා. සතියෙන් යුක්තව බලනවා. එයාට එතන සමුදය සහ වය පිළිබඳ නුවණ පිහිටනවා. එයි පංච උපාදානස්කන්ධේ හට ගැනීමක් නෙක. සමුදය තුලම නිරෝධයක් දකින්න මේ හට ගැනීමම මොකද්ද? නිට්ටය නොවන අනිත්‍ය වූ අස්තිර වූ අනාත්ම වූ පංච උපාදානස්කන්ධ දෙකීමක් කියන තැනින් යා චතුරාර්ය සත්‍ය පිළිබඳ නුවණ පහළ කර ගන්නවා. ඔන්න එයාට මලකඳ හම්බ වෙච්ච විදිය. දැන් යා පිම්බෙන මලකඳ ලෝකයට පේනවා ඉදිමිලා නිල් වෙලා පිම්බිච්ච ඇස් එළියට පැනපු මලකඳ. ලෝකයට පේන්නේ අනේ මගේ ආදරණීය අම්මා තාත්තා දුව පුතා සහෝදරයා අහවලා මේ ශරීරය ඇවිද ඇවිද හිටපු නේ ඇවිද ඇවිද හිටපු කාපු බීපු නාපු අඬපු hina විච්ච කෙනා මැරිලා එයා දැන් කුණු වෙලා කියලා තමයි ලෝකයට පේන්නේ. නමුත් ප්‍රඥාවන්තයා දකිනවා මොකද්ද? පච්චුප්පන්නංච ජේ ධම්මං තත්ත තත්ත විපස්සති. මේක පිම්බිච්ච කුණු විච්ච නිල් විච්ච මලකඳක් තමයි ලෝක සම්මතයට. නමුත් මේක මගේ පංච උපාදානස්කන්ධ අධ්‍යක්ීම. මේ රූප වේදනා සංඥා සංකාර විඥාන පහේ අධ්‍යක්ීම ලබන්නේ. මේ අධ්‍යක්ීම අතීතෙන් ආවේ නැහැ අනාගතයට යන්නේ නැහැ. මම මේකට රැවටෙන්න හොඳ නැහැ. අන්න එයා දකින්නවා පංච උපාදානස්කන්ධයේ සමුදයත් අත්ංගමයක්. එයා විද්‍යාවට කොටු වෙන්නේ. එයාට දැන් ඊයේ තිබුණු මලකඳ අද පිම්බිලා කියන තැනට අයෝනිසෝ මනසිකාරයේ පිහිටන්නේ නැහැ. ඒක ලෝක සම්මතේ නিত্য වූ සංඥාව බව දකිනවා.
දැන් එයා අනිත්‍ය දකින්නේ මලකඳේ අනිත්‍යද එයා දකින්නේ පංච උපාදානස්කන්ධය අනිත්‍යද? අන්න හරි. ප්‍රඥාවන්තයා දකින්නේ පංච උපාදානස්කන්ධය අනිත්‍යද? නමුත් අඥානවන්තයා දකින්නේ මලකඳේ අනිත්‍ය. ඕකයි වෙනස. මලකඳේ අනිත්‍ය දකින මාර්ගය තුල අපිට නිවන හම්බ වෙන්නේ නැහැ. දැන් මේ චතුරාර්ය සත්‍ය පිළිබඳ ප්‍රඥාව නැතුව නවසිවතිකේ වඩන්ට ආපු කෙනාට මොකක්ද හම්බ වෙන්නේ? එයාට හම්බ වෙන්නේ මලකඳේ අනිත්‍ය. එයාට වෙන මොකුත් හොයන්න බෑ. එයාට පංච උපාදානස්කන්ධය අත්දැකීම පිළිබඳ නුවණ නැහැ. දැන් එතකොට මේ මලකඳ ඊළඟට පිම්බිලා පුපුරලා නේ ඇස් කන් නාසාවලින් සැරව වැగిරෙනවා. ගඳ ගහනවා. නිලමැස්සෝ වහනවා. දැන් මේක දකින්නකොට මොකද්ද වෙන්නේ? අඥානවන්තයාට හම්බ වෙනවා අනේ මේ මලකඳ කුණු වෙලා ගඳ ගහන එක. කොහොම තිබුණු එකක්ද මෙහෙම වෙලා තියෙන්නේ කියලා දැන් එයාට මොකද්ද වෙන්නේ? පිළිකුල ඇති වෙනවා. අනේ මගේ ශරීරයත් මෙහෙම එකක් නේද කියලා පිළිකුල ඇති කරගන්නවා. නමුත් ප්‍රඥාවන්තයාගේ හිත සසල වෙන්නේ නැහැ. ප්‍රඥාවන්තයා උතනදී අප්‍රිය කරන්නේ නැහැ. ප්‍රඥාවන්තයා දකිනවා මේක හම්බ වෙන්නේ මට රූප වේදනා සංඥා සංකාර විඥාන පහ අධ්‍යක්ීමක් විදිහට. එයා දකින්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන පහ අනිත්‍ය මිසක මලකඳේ කුණු වීමේ අනිත්‍ය නෙවෙයි. අන්න එතකොට එයාට මලකඳ හම්බ වෙන්නේ නැහැ. ඔය විදිහට මේ මලකඳ කුණු වෙලා පොළවට පස්සලා දිරලා වෙනසිලා යන තැනට එනකන් නුවණ පිහිටනකොට එයාට මලකඳ නිරෝධයි. ලෝක සම්මතය අනිත්‍ය ඉක්මවල ගිහිල්ලා එයාට ජරා මරණ සමුදය නෑ. එයාට තියෙන ජරා මරණ නිරෝධය දකිනවා. මේ ජරා මරණය ඇති බවට අරගෙන මේක සමුදය කරගන්නේ අයෝනිසෝ මනසිකාරයෙන් අඥානවන්ත ලෝකයක්. ප්‍රඥාවෙන් මෙනෙහි කරනකොට නුවණින් මෙනෙහි කරනකොට යාට හම්බුනේ පංච උපාදානස්කන්ධය අධ්‍යක්ීම. දැන් යාට මොකක් වෙනවද? ජරා මරණ නිරෝධය සාක්ෂාත් වෙනවා. එයි එයා දකිනවා කාලයක් තිස්සේ ඉපදිලා ජීවත් වෙලා මැරෙනවා කියන සංඥාව මමත්වයට අයිති අවිද්‍යාසහගත ලෝකයට අයිති දෙයක්. සතිය පිහිටනකොට පච්චුප්පන්නංච ජේ ධම්මං තත්ත තත් විපස්සති ඒ මොහොතේ ප්‍රඥාවෙන් යුක්තව පංච උපාදානස්කන්ධේ හට ගැනීම තුල මේකේ තියෙන අනිත්‍ය දුක්ඛ අනාත්මය තුල ඒකේ තියෙන නිරෝධය දකින්නකොට ඒ නුවණ පහළ වෙනකොට ජරා මරණ ඉක්මවනවා. ජරා මරණයට කම්පා වෙන හිතක් නැවත සකස් වෙන්නේ නැහැ. ජරා මරණ ඉදිරියේ අකම්පිත වූ සිතක් සකස් වෙන්න තරම් ප්‍රඥා ඇස නුවණ පහළ වෙනවා. එහෙම නැතුව දත් මිටි කාගෙන මගේ අම්මා නෙවෙයි මේ ඉන්නේ මේ කෙස්ලොම් නියද සම්මස්නහර ටිකක් කියලා බලෙන් උපද්දව ගන්න එකක් නෙවෙයි. එයාට කේසා ලෝමා නකා දන්තා තචෝ මන්සන්නහාරු කියන දෙතිස් කුණුපේ පවා නිරෝධ වෙනවයි. එයා දකිනවා මේ දෙතිස් කුණුප අධ්‍යක්ීම සම්පූර්ණයෙන්ම මොකද්ද? පංච උපාදානස්කන්ධ අධ්‍යක්ීම. එහෙම නැතුව නිට්ටය වූ කෙස් ගහක් ලොම් ගහක් නිය ගහක් කුණුප කොටස් 32ක් තියෙනව නෙවෙයි දිරලා යන්න. දිරීමයිති ලෝකයට. මෙයා ජරා මරණ ලෝකේ ඉක්මවල තියෙන නැවත කවදාකවත් ලෝකය අබිරත කරන්නේ ලෝකය අනබිරත වෙනවා. ලෝකේ කෙරෙහි තිබුණා නම් අබිරතයක් මොකක්ද වෙනවද? සබ්බ ලෝකේ අනබිරත සංඥාවට එනවා. ලෝකයා මේක අබිරති කර කර ආවා නම් මේ විදිහට තිබුණු ලෝකයක් මේ විදිහට වෙන ලෝකයක් කියන එක එයා දකිනවා සියලු ලෝකයේ පංච උපාදානස්කන්ධ අධ්‍යක්ීමක්. එයා පංච උපාදානස්කන්ධයේම ඇත්ත දකිනවා. සෝවාන් වීම පිණිස කුමක් කළ යුතුද? සකෘදාගාමි වීම පිණිස කුමක් කළ යුතුද? අනාගාමි වීම පිණිස කුමක් කළ යුතුද? අරිහත් වීම පිණිස කුමක් කළ යුතුද? මහණෙනි පංච උපාදානස්කන්ධය ඇත්ත දකින්ට.
මෙන්න මේ බුද්ධ වචනයට අනුකූලව මොකද්ද කරන්නේ? මේ ප්‍රඥාවන්තයා පංච උපාදානස්කන්ධයත් දකිනවා. එදාට කවදාකවත් මට මෙහෙම වුණේ අහවලා නිසා, අරයා නිසා, මෙයා නිසා කියන තැනකටපත් වෙන්නේ නැහැ. මොකද තමන්ගේ දුකට හේතුව තමන්මයි. තමන්ගේ දුකට හේතුව තමන්ගේ අවිද්‍යාවමයි. මොකද මේ වෙලාවේ දුක හට ගන්නවා නම්, මේ වෙලාවේ දුක සමුදය වෙනවා නම් ඒකට හේතුව කවුරුත් නෙවෙයි. මේ වෙලාවේ පවතින අවිද්‍යාවමයි ඒකට හේතුව. ඔන්න එහෙමනම් කොයිතරම් දුරට සාධාරණද කියලා බලන්න අපි බුදුරජාණන් වහන්සේට ජරා මරණය සිද්ධ වුණා කියන වචනේ බරපතලකම නොදැන ප්‍රකාශයටපත් කිරීම සිද්ධ කළාට ඒක කොයිතරම්නම් සාවද්‍යයිද කියලා හිතලා බලන්න. ප්‍රඥාවන්තයට ජරා මරණය හම්බ වෙන්නේ නැහැ. ලෝකයට හම්බ වෙයි බුදුරජාණන් වහන්සේගේ මරණය. නමුත් ඒක පංච උපාදානස්කන්ධ අධ්‍යක්ීමක් කියලා අරගෙන එතන ජරා මරණය ඉක්මවන්ට බැරි වුණොත් ඒ පංච උපාදානස්කන්ධයට අසු වීම. රූප වේදනා සංඥා සංකාර විඥාන පහ නිත්‍ය සංඥාවෙන් ගැනීම. සා බුදුරජාණන් වහන්සේටවත් ජරා මරණය පණවන්නට බෑ අනිත්‍ය ධර්මයක්. ඔන්න අපි මෙන්න මේ විදිහට භාවනාවට අවතීර්ණ වෙන්න පාර හදා ගන්න ඕන. ඊට පෙර ඒ පිළිබඳව සම්මා දිට්ඨි නුවණ පහළ වෙන්න ඕන. මොකද මේ දැක්මෙන් තොරව චතුරාර්ය සත්‍ය පිළිබඳ අවබෝධයකින් තොරව අපිට කවදාකවත් ලෝකෝත්තර නිවන් මාර්ගයක් අනුගමනය කරගන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම චතුරාර්ය සත්‍ය පිළිබඳව නුවණ තියෙන්නට උවමනාමයි ජරා මරණ ඉක්මවන්ට සතර සතිපට්ඨානය තුල හික්මෙන්න. ඉතින් අපි අද දවසේ සාකච්ඡා කරගන්නට යෙදුණු ධර්ම කාරණාවන් හැම දිනාටම උතුම් ධර්ම අභිසමයේ පිණිසම හේතු වේවා උපනිශ්‍රේ වෙත්වා කියන ප්‍රාර්ථනාවන් සිදු කරනවා. විශේෂයෙන්ම ධර්ම දානමේ පින්කමේ සදැහැති දායකත්වය සිදු කරනු ලැබුවේ ඇමරිකාවේ පදිංචි මහේෂ් කෝසල මහත්මයා විසින් මියගිය තම පියාණන්ගේ පළමු වන වර්ෂ පූර්ණ පින්කම සිහිපත් කරමින් විශේෂයෙන්ම නුගලියද්දී ගෙදර ජයතිලක මහත්මයාට උතුම් භවගාමී ජීවිතය යහපත් වෙත්වා ධර්ම අභිසමයේ පිණසම හේතු වෙත්වා කියන ප්‍රාර්ථනාවන් සිදු කරනවා. බුද්ධ ශාසනයේ මූලික කරගනිමින් සිදු කරන සියලුම පින් කටයුතු පුණ්‍ය කටයුතු සියල්ල තම තමන්ගේ නමින් මිය පරලොව ගිය ඒ ජයතිලක මහත්මයාට අනුමෝදන් කරමි. අනුමෝදම්ම විත්වා කියන උතුම් ප්‍රාර්ථනාව මහේෂ් කෝසල මහත්මයා විසින් සිදු කරනවා. ඒසේම විත්වා කියලා ප්‍රාර්ථනා කරමින් හැම දිනාටම ධර්ම අභිසමයේ පිණසම පිහිටත්වා හේතු විත්වා වාසනාව විත්වා කියන ප්‍රාර්ථනාව සිදු කරනවා. හැමට තිරුවන් සරණයි. යහපතක්ම විත්වා.